ආයුබෝවන් ආයුබෝවන් සුබම සුබ දවසක් වේවා. ඉතින් ඔන්න DAD Enterprises ආයතනයේ අපි දිගින් දිගටම වීඩියෝස් දාලා ඔයගොල්ලන්ට පැහැදිලිව අපි කට් පීසස් පෙන්නුවා. සීසන් එකේ දෙසැම්බර් සීසන් එක ආයි කෙලින්ම මේ කට්ටිය ඔක්කොම අපේ කට් පීස් මෙතන ගොඩ ගහලා තිබ්බේ. මෙතන ඔයගොල්ලන්ට කලින් වීඩියෝස් වල බලා ගන්න පුළුවන්. ඉතින් සීසන් එකේ ඒ දෙසැම්බර් සීසන් එක ජනවාරි වලින් ඉවර වුණා. ඔන්න ආයි පෙබරවාරි මාසේ අප්‍රේල් වලට සීසන් එක පටන් ගන්නවා. දැන් ටික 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 අපි මෙතන ෆිල් කරගෙන යනවා හැම අයිටම් එකක්ම. ඉතින් ඔයගොල්ලන්ට දැන් අපි ගෙනල්ලා තියෙනවා කට් පීස්. මේ තියෙන ලයිට් කලර්ස් ලේඩිස් අන්ඩර්වෙයාර් වලට යන කට් එකක් ඇවිල්ලා තියෙනවා. මේ සුපිරි කට් එකක් ආයි මේ කට් එකක් ඇවිල්ලා තියෙනවා. මේ ලේඩිස් ෂෝට් ගහන්න, බේබි ෂෝට් ගහන්න, බේබි පොඩි ළමයිගේ ඇඳුම් මහන්න එතකොට අන්ඩර්වෙයාර්ස් වලට ඒවට වගේ ලස්සන කලර්ස් ටිකක් ඇවිල්ලා තියෙනවා. මේ ආයි කෙලින්ම පිළිවෙලටම තියෙනවා. තාම මේ ගෙනල්ලා මෙතන දැන් තව ටික දවසකින් මෙතන ෆිල් වෙනවා ලොකු ප්‍රමාණයක්. අපේ කිලෝ 10,000ක් විතර තිබ්බා දෙසැම්බර් සීසන් එකට. ඒ ඔක්කොම ඉවරයි. මේ අලුත් ස්ටොක් එකක් එනවා දැන්. ඔක්කොම දැන් අලුතෙන් එන්නේ ස්ටොක්. මේ අන්ඩර්වෙයාර් ඩාර්ක් කලර්ස් තියෙනවා ඇවිල්ලා. ෂෝට් ගහන කට් එක ආයි අර කලින් විදියටම ඇවිල්ලා තියෙනවා. මේ ඔක්කොම බඩු ඉවරලා තිබ්බේ. ඔන්න දැන් ආයි ඇවිල්ලා තියෙනවා. මේ ඩෙනිම් ඇවිල්ලා තියෙනවා. ඩෙනිම් ඕන කට්ටියට ඩෙනිම් පොඩ පොඩ දැන් මෙතන ෆිල් වෙන ගමන් තියෙන ඩෙනිම් කෑලි මේ ඔක්කොම හොඳ කෑලි තියෙන ලස්සනටම තියෙනවා. ඉතින් ඒ ඊට අමතරව තනි පීසස් කෑලි ඇවිල්ලා ගන්න කට්ටියට චාන්ස් එකක් තියෙනවා මේ දවස්වල සීසන් එකේ අපිට තැපැල් දාගන්න පොඩි හිරවීමක් තියෙනවා තැපැල් දාගන්න. ඒක නිසා ඔයගොල්ලෝ ඔක්කොම ඇවිල්ලා ගන්න. දැන් ටික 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 ආපහු මෙතන ෆිල් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කට් පීසස් ඔක්කොම අපි එකෙන් එකට වීඩියෝ එකක් දානවා. ඉතින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් අපේ ආයතනයට එන්න. අපි පිළියන්දල ඉඳන් පොඩ්ඩක් ඇතුළට එන්න ඕනේ. ඇවිල්ලා තෝරලා බලලා අරන් යන්න පුළුවන්. මේ මිටි ගලවලා දෙන්නේ නෑ, මිටියම තමයි ගන්න දෙන්නේ. ඉතින් මේ ලස්සන මේ ප්‍රින්ටඩ් කට් පෙන්නුවම ප්‍රින්ටඩ් වලට ඉල්ලුම වැඩි. ප්‍රින්ටඩ් කට් ලොකු ප්‍රමාණයක් නෑ හැබැයි. මේ ලස්සන ප්‍රින්ට් තියෙනවා. පොඩ පොඩ තමයි ඇවිල්ලා තියෙන්නේ. තාම මෙතන ෆිල් කරගෙන යන ගමන්. ඉතින් මම අර තොග ගන්න කට්ටියටත් කියන්නේ ඇවිල්ලා ගන්න. දැන් අප්‍රේල් වලට අපි සූදානම් කරනවා මෙතන ඔයගොල්ලන්ට ඔක්කොම කට් පීසස් ගෙනල්ලා. ඉතින් මේ පැහැදිලිවම වීඩියෝ එකක් දාන්න ඔයගොල්ලෝ ඇවිල්ලා බලලා ගන්න පුළුවන් විදිහට දැන් අපි ආපහු මෙතන ලොකු ප්‍රමාණයක් තිබ්බ දෙසැම්බර් සීසන් එකේ ඔක්කොම ඉවර වුණා. දැන් මේ අලුතෙන් මේ අලුත් ස්ටොක් එක එහෙනම් එන්න පිළියන්දලට අපි DAD Enterprises ආයතන අපේ හොට්ලයින් එක 078 527 94 10 WhatsApp 076 308 14 21. එන්න ඇවිල්ලා බලලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ එන්න එහෙනම් හැමෝටම සුබ දවසක්.